තෙරුවන් සරණයි. අපේ ශ්‍රී ලංකාවේ අර්ථ කතාවලත් එවැගේම මහා වංශය වැනි වංශ කතාවලත් සඳහන් වෙන ඉතා වැදගත් ඓතිහාසික තොරතුරු අපට දකින්න තියෙනවා. ශ්‍රී ලංකාවේ සම්බුද්ධ ශාසනය පිහිටි මුල් කාලයේ සිට දීර්ඝ කාලයක්, ඒ කියන්නේ රහතන් වහන්සේලා වැඩ ඉන්න කාලය තුල ශ්‍රී ලංකාවේ 100%ක්ම බෞද්ධයෝ, ඉතාම ස්වල්ප දෙනෙක් සමහර විට හින්දු භක්තිකයන් වගේ හිටියා. ඒ සියල්ලෝම නිති පන්සිල් රකිනවා, පොහොයාට සිල් රකිනවා. ඒ වගේම ප්‍රතිපත්තිගරුක බෞද්ධ ජනතාවක් හැටියට වාසය කළා. ඒ කාලය තුල හරියටම කාලුගුණේ මනුෂ්‍යයන් හිතසුව පිණිස පැවතුණා. දවස් 5න් 5ට, 10න් 10ට, 15න් 15ට රාත්‍රී මැදියම් කාලයේ පොළවට උරා ගන්න බොහොම ශාන්ත වර්ෂාවල් තමයි ඇති වෙන්නේ. මේ ගම් වතුර ගලන, එහෙම නැත්නම් කඳු කඩා වැටෙන ඔය වගේ විපත්ති සිදුවෙන වර්ෂාවල් නෑ. දවල් වහින්නෙම නෑ. ඒකට නිදසුනක් වශයෙන් තියෙනවා මහා වංශයෙහි සඳහන් කාරණයක්. බෞද්ධ මව් කෙනෙක් දවල් වරුවේ විශාල වී පැදුරක් වේලෙන්න දාලා ඒ තමන්ගේ වැඩ කරමින් හිටියා. එළා රජුරෝ රජ වෙච්ච අලුත විශාල වර්ෂාවක් වැහලා වී පැදුර හේදිලා ගියා. එතුමිය ගිහින් රජවාසලේ පැමිණිලි ඝණ්ටාරේ නාද කෙරෙව්වා. රජතුමා කිව්වා එන්න, මොකද පණිවිඩේ පැමිණිල්ල. දේවයන් වහන්සේ තමුන්නාන්සේ රජ වුණා විතරයි අකල් වැහිච්ච වැහැලා මහ මද්දාන වැහැලා මගේ විශාල වී පැදුරක් හේදිලා ගියා. මට ඒකට වන්දි ඕනේ. ආ හොඳයි මං ගෙවන්නම් වන්දි. මා කල යුතු මොකද්ද වැහි නොවහින්න දවාලේ. දේවයන් වහන්සේ තමුන්නාන්සේ නිති පන්සිල් රකින්න ඕනේ, පොහොයට සිල් රකින්න ඕනේ. හොඳයි ඒකත් කරන්නම් කිව්වා. ඉතින් එළා රජුරු තෙරුවන් සරණ ගියේ නෑ. නමුත් පන්සිල් රැක්කා, පොහොයට සිල් රැක්කා. එදා පටන් නැවතත් අර වගේම රාත්‍රියේ මැදියම වර්ෂාව ඇති වුණා මිසක් අවේලාවේ අකල් වැහි වහින්නේ නෑ. ඒ වගේම විශාල විපත්ති වෙන වර්ෂාවල් ඇති වුණේ නෑ. ඒ රජුරු අවුරුදු 42ක් රාජ්‍ය කරන්න සමර්ථ වුණේ ඔහුගේ තිබිච්ච යහපත් ගුණ ධර්ම නිසායි. මේ නිසා බෞද්ධයන් වශයෙන් හරියට පන්සිල් රකිනවා නම් විශාල පිරිස අහසේ කාලගුණයේ නිසිසේ සකස් වෙනවා. හේතුව ගමක් නගරයක් ජනපදයක් ගානේ ඉන්නවා නියෝජිත දේවතාවෝ සතරවරන් දෙවියන්ගේ. ඒගොල්ලෝ මේ මිනිසුන් කරන සෑම යහපත් ක්‍රියාවක්ම සටහන් කරගෙන සතරවරන් දෙවියන්ට සතියකට වරක් බාර දෙනවා. සතරවරන් දෙවියන් විසින් සක්‍ර භවනට ගිහිල්ලා මාසයකට දෙවාරයක් පසළොස්වක අමාවක් පෝයට ඒ පුණ්‍ය වාර්තා කියවනවා. එයින් ඒ දෙවි දේවතාවෝ පින්කම් අනුමෝදන් වෙලා සතරවරන් දෙවියන්ට සක්දෙව් රජ විධාන කරනවා ඒ පින්කම් කරන අයට ආරක්ෂාව සලසාලන්න. සතරවරන් දෙවියන් නියෝජිත දෙවියන්ට නියම කරනවා. ඒ නියෝජිත දෙවියෝ සැබවින්ම තමා වාසය කරන ප්‍රදේශයේහි මනුෂ්‍යයන්ට ආරක්ෂාව සලසනවා. මනුෂ්‍යයෝ සියලු දෙනා දැන් ශ්‍රී ලංකාව කෘෂි රටක්නේ. ඒ නිසා එකම දවසේ කුඹුරු වල වැඩ පටන් ගන්න. එක දවසේ වපුරන්නේ, එක දවසේ පැහෙන්නේ. ඒ නිසා වර්ෂාවට අධිපති වස්සවලාක දෙවියන්ට විධාන කරනවා මනුෂ්‍යයන්ගේ ශස්‍ය නිෂ්පාදනයට අවශ්‍ය හැටියට වර්ෂා පතනය ලබා දෙන්න කියලා. ඔය වස්සවලාහක, අබ්බවලාහක, වාතවලාහක, සීතවලාහක, උණ්ණවලාහක කියලා සතරවරන් දෙවියන්ගේ නියෝජිතයන් ඉන්නවා මේ මනුලොවට ඒ අවශ්‍ය දේ සම්පාදනය කර දෙන්න. සැබවින්ම මේක විශාල රාජධානියක් ඒ දෙවියන්ගේ රාජ්‍ය පාලනයක්, සංවිධානයක්. ඒක බොහෝම ලස්සනට කෙරෙනවා. මනුෂ්‍යයන්ගේ රාජ්‍ය තන්ත්‍ර වෙනස් වෙනවානේ. ඒගොල්ලෝගේ රාජ්‍ය තන්ත්‍ර හැමදාම එක විදිහේ පවත්වෙනවා. මෙන්න මේක නිසා තමයි මනුෂ්‍යයන්ගේ සම්පත් අභිවෘද්ධියට හේතු වෙන කාලගුණයේ ලෝකෙ පවතින්නේ. අනික් කාරණේ තමයි දැන් සමහර විට දෙවි දේවතාවන්ගේ ආකල්පයක් තියෙනවා. ඒ මනුෂ්‍යයන් විසින් වැරදි මඟ ඒ වගේම මහා සාපරාධීය කටයුතු කරනවා නම් දෙවියන්ගේ ශාප වීම සිදු වෙනවා. දැන් සිදු වෙන කාරණයක් පින්වතුන් අහලා තියෙනවා. කල්යාණිතිස්ස රජ කාලේ නිකරුණේ කල්යාණිතිස්ස රහතන් වහන්සේ තෙල් කටාරමක දාලා ඝාතනය කෙරෙව්වා. මේ නික්ලේශී රහතන් වහන්සේ දෙවියන් කෝප වුණා. කෝප වෙලා අන්තිමේදී හත් ගව්වක් තරම් විශාල ප්‍රමාණයක් පටුනු ගම් සිය ගණනාවක් මූදට යට කෙරෙව්වා දෙවි දේවතාවෝ. ඒක දේව කෝපයක්. ඔය වගේ සිදු වෙනවා. ඉතින් පස්සේ අර දේවී කියන රජ්ජුරුවන්ගේ ඊටාම පුණ්‍යවන්ත කුමාරිකාව මුහුදට බිලි වෙන්නනේ ඉදිරිපත් වුණේ. අන්තිමේ එතුමියගේ ඉදිරිපත් වීමෙන් ඒ මුහුදු ගැලීම නැවතුණා. විශාල අභිවෘද්ධියකට කාරණයක් වුණා එතුමියගේ බිලිවීම. අන්තිමේ විහාර මහා දේවී කියලා මහා උදාර සේවයක් කළ උත්තමාවක්. මේ වාගේ සිදුවීම් වලින් අපට පැහැදිලි වෙනවා දේව කෝප සිදුවෙන හැටි. පසුගිය කාලයේ සම්බුද්ධ ශාසනයෙහි බුද්ධ ප්‍රතිමා වහන්සේට බොහෝම නිග්‍රහ වන දේවල් සිදු වෙලා තිබුණා. ඒ අවස්ථාවේදී දේව කෝපයක් වාගේ සිද්ධියක් තමයි මේ සුනාමි විපත්තිය හැටියට හඳුන්වන්න සිදු වෙලා තියෙන්නේ. බොහෝ සෙයින් බුද්ධ ශාසනයට පටහැනිව ප්‍රතිමා වහන්සේලාට අගෞරව කරන, එවාගේම අපකීර්තිය පතුරවන ඒ තැන්වලට විශාල විපත්ති වෙලා තියෙන අපට වාර්තා අනුව දැනගන්න ලැබිලා තියෙනවා. ඒවත් දේව කෝප වශයෙන් සිදු වෙනවාමයි. දේව කෝප සිදු වෙන්නේ මෙහෙමයි. මනුෂ්‍යයන්ගේ ගුණධර්ම අඩු වෙනකොට, අගුණ ධර්ම වැඩි වෙනකොට අර ආරක්ෂක දේවතාවන් අහක බලා ගන්නවා. මිසදිටු දේවතාවන් එවාගේම දුර්දාන්ත අමනුෂ්‍යයන් එතෙන්ට සමීප වෙනවා. එතකොට නැති කරදර ඇති වෙන හැටි අපේ බුද්ධ ශාසනයේ අර්ථ කතාවල හඳුන්වලා තියෙනවා. මෙන්න මේක නිසා ශාසන පරිහානියට නැත්නම් මේ ලෝකේ පරිසර විනාශයට හේතු වෙන දේවල් අර ඍතු නියාමයේ වශයෙන් සිද්ධ වෙනවා, දෙවියන්ගේ ශාප වීම වශයෙන් සිද්ධ වෙනවා. ඒක කාටත් මේ තේරුම් ගන්න වටිනවා. ඒ නිසා දෙවියන්ගේ ශාප වීම නොවෙන්න නම් මනුෂ්‍යයන් විසින් කළ යුතු වන්නේ දේවාලට ගිහිල්ලා පුද සත්කාර කිරීම නෙමෙයි. තමාගේ ජීවිතය හරියටම සීලවන්ත ජීවිතයක් බවට පත් කරගන්නට ඕනේ. දැන් මම දන්නවා අපේ මුහුදට යට වෙච්ච වෙලාව මම බුදුගුණ සිහි කළා, සත්‍යක්‍රියා කළා. මම පිරිසිදුව සීලය රැකලා තියෙනවා. මං ආචාර්ය උපාධ්‍යායන් වහන්සේලාට පියාණන් උපස්ථාන කරලා තියෙනවා, සත්‍යයි. මං මේ කන්දට පනිනවා කියලා ඒ විදිහට මම හිත යටින් සත්‍යක්‍රියා කරමින් දෙවියන්ට මම ආරාධනයක් කළා. මුහුදු මනමේ කළා දෙවියෝ ඉන්නවා නම් දැන් මේ සිල්වතුන්ට අනතුරක් වෙන්න යන වහාම රැල්ල නවත්තනු කියෝ. ආශ්චර්ය සිද්ධියක්, ත්‍රාසජනක සිද්ධියක්. මුහුදු රැල්ල දෙපැත්තට බෙදුණා. ගොඩට යන රැල්ල ගියා, මුහුදට යන රැල්ල මුහුදට ඇදුණා. අපට කිසිම අනතුරක් නැතුව අපේ වාහනේත් අපිවත් ආරක්ෂා වුණා. මේ වාගේ තමන්ගේ ආත්ම විශ්වාසය රැකෙන හැටියට සීලය හරියට රකිනවා නම් ගිහි පැවිදි අය ඔය විපත්ති සිදුවන්නේ නෑ කියන එක අපට ඉතා විශ්වාසවන්තව ප්‍රකාශ කරන්න පුළුවන්..